Welcome to my channel. ඉතින් මං අද ඔයාලට පුංචි අවවාදයක් දෙන්නයි ආවේ. ඉතින් ගොඩක් කට්ටිය ගොඩක් හීන බලාපොරොත්තු තියාගෙන ඉන්නවා. ඒ වගේම ගොඩක් දේවල් හිතේ තියාගෙන ඉන්නවා. මම welcome to my channel. ඉතින් මං අද ඔයාලට පුංචි අවවාදයක් දෙන්නයි ආවේ. ඉතින් ඔයාලා ඔයාලගේ හීන වෙනුවෙන් මහන්සි වෙනවා ඇති. ඒ වගේම පුංචි හීනයක් තියෙනවා ඇති. ලොකු නම් මං මේක කරනවා මෙහෙම වෙනවා කියලා පුංචි හීනයක් ඔයාලගේ හිතේ ඇති. ඉතින් ඔයාලා ඒක වෙනුවෙන් මහන්සි වෙනවත් ඇති. හැබැයි හීනයක් හිතේ තියාගෙන මහන්සි නොවන කට්ටියට මං මේ අවවාදය දෙන්නේ. ඔයාලා කවදාවත් ඔයාලගේ ඉගෙන ගන්න එක නවත්තන්න එපා. ඉගෙන ගන්න එක තමයි පළවෙනිම හේතුව වෙන්නේ. ඉගෙන ගත්තොත් තමයි ඔයාලට කවදා හරි ඔයාගේ හීන සැබෑ කරගන්න පුළුවන්. ඉතින් මං මේ දුන්න අවවාදයට ඔයාලා එකඟයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාලා ඔයාලගේ හීන මොකද්ද කියලා කමෙන්ට් එකකුත් දාගෙන යමු. එහෙනම් අපි ආපහු දවසකින් හමු වෙමු. බයි.